ආයුබෝවන් ඔයාලා හැමදෙනාටම අද මම ඔයාලට ගෙනාවේ ස්ටීම් කරලා හදන පාන් පුඩින් එකක්. මීට කලින් මම ඔයාලට oven එකේ බේක් කරන පාන් පුඩින් එක කියලා දුන්නා. තව මේ වීඩියෝ එක බැලුවේ නැත්නම් මම link එක description box එකට දාන්නම් මෙතනින් බලන්න. පාන් පුඩින් හදන්න ඕන වෙන දේවලුත් මම description box එකේ දාන්නම්. මගේ වීඩියෝ වලට ඔයාලා කැමති නම් මගේ YouTube channel එකටත් subscribe වෙන්න. ඔයාලා දැනටමත් subscribe වුණේ නැත්නම් පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා ඒ ළඟම තියෙන පුංචි සීනුවත් ක්ලික් කරන්න. මගේ වීඩියෝ එකට ලයික් එකක් දාලා යාළුවොත් එක්ක ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. මේ පාන් පුඩින් එක හදන්න මෙන්න මේ දේවල් ඕන වෙනවා. බිත්තර 5යි, පාන් පෙති 5යි, මේ වගේ වටේ අයින් කරලා මැද ටික ගන්න. කිරි කෝප්ප 1යි, ඒ කියන්නේ මිලිලීටර් 250යි, වැනිලා තේ හැඳි 1යි, සීනි ග්‍රෑම් 150යි, ඒ කියන්නේ කෝප්ප 3 කාලයි, සාදික්කා කුඩු තේ හැඳි භාගයයි. ඔයාලට ඕන නම් මින්සාල් කුඩු ගන්නත් පුළුවන්. ලුණු තේ හැඳි කාලයි, කැරමල් එකට සීනි කෝප්ප කාලයි, වතුර ටිකක්, සරසා ගන්න ඕන වෙනවා ටූටි ෆ්‍රූටි ටිකක් සහ මුද්දරස් පළම් ටිකක්. මේ තියෙන්නේ මම පුඩින් එක හදන භාජනය. මම මුලින්ම කරන්නේ මේ වගේ හොඳට බටර් ගා ගන්නවා. දැන් සාස් පානක් ලිපේ තියලා සීනි කෝප්ප කාලයි වතුර ටිකයි දාන්න. මේ වගේ කරකවකව කැරමල් වෙන්න දෙන්න. ඔයාලට පේනවනේ දැන් පාට ටිකක් වෙනස් වෙනවා. දැන් නිතරම මේ වගේ කරකවන්න. දැන් බලන්න ලස්සන පාටට කැරමල් වෙලා තියෙනවා. දැන් මේ ඇති. මේ වගේ පුඩින් එක හදන භාජනයට දාගන්න. දැන් මම කැරමල් එක වටේම මේ වගේ තවර ගන්නවා. මේක හොඳටම ගන්න වෙන්න ඕන. ඒ අතරදී අපි පුඩින් එක හදමු. මම දැන් මුලින්ම කරන්නේ පාන් පෙති ටික මේ වගේ කුඩු කර ගන්නවා. මේ වගේ බ්ලෙන්ඩර් එක නවත්ත පාන් ටික කුඩු කරගන්න. දැන් වෙන භාජනයකට මේ වගේ මාරු කරන්න. මම දැන් මේ බ්ලෙන්ඩර් ජාර් එකටම බිත්තර ටිකක් දාලා බ්ලෙන්ඩ් කරනවා. විනාඩි 2ක් විතර බ්ලෙන්ඩ් කරගන්න. දැන් මම සීනි, සාදික කුඩු, ලුණු, වැනිලා, කිරි එකතු කරනවා. දැන් ආයෙත් විනාඩි 2ක් විතර හොඳට බ්ලෙන්ඩ් කරගන්න. මම දැන් කරන්නේ පාන් ටික මේ වගේ ලොකු භාජනයකට දානවා. දැන් පුඩින් මිශ්‍රණයක් දාන්න. ඔයාලා මේ වගේ හැන්දකින් හොඳට කවලම් කර ගන්න ඕන. මොකද පාන් වලට හොඳටම පුඩින් මිශ්‍රණය උරා ගන්න ඕන. දැන් ඔයාලා මේ විදිහටම විනාඩි 5ක් 10ක් තියෙන්න දෙන්න. දැන් බලන්න අපේ කැරමල් එක හොඳටම ඝන වෙලා තියෙන්නේ. දැන් මම කරන්නේ මුද්දරස් පළම් ටූටි ෆ්‍රූටි ටිකක් මේ වගේ දානවා. දැන් පුඩින් මිශ්‍රණයෙන් ටිකක් දාන්න. ආයෙත් මුද්දරස් පළම් ටිකක් දාන්න. පුඩින් මිශ්‍රණය මේ වගේ මාරුවෙන් මාරුවට දාන්න. උඩින් මුද්දරස් පළම් ටූටි ෆ්‍රූටි දාලා මේ වගේ සරස ගන්න. දැන් මම ෆොයිල් කොලයකින් මේ වගේ වහනවා. එතකොට ඇතුළට වතුර යන්නේ නැහැ. වතුර යන්නේ නැති වෙන්න පිඟානකින් ඔයාලට වහන්නත් පුළුවන්. දැන් ඔයාලා මේ පුඩින් එක විනාඩි 30ක් 40ක් විතර හොඳට ස්ටීම් කරගන්න.
මේ තියෙන්නේ ස්ටීම් කරගත්ත පාන් පුඩින් එක. මම දැන් මේ පුඩින් එක නිවෙන්න තියනවා. නිවුනට පස්සේ මේ වගේ අනිත් පැත්තට හරව ගන්න පුළුවන්. මේ තියෙන්නේ අපි හදාගත්ත පාන් පුඩින් එක. මම දැන් ඔයාලට කෑල්ලක් කපලා පෙන්නන්නම්. මේ වගේ තමයි ඇතුළ පේන්නේ. මේ පුඩින් එක හරීම සොෆ්ට් ඒ වගේම ගොඩාක්ම රසවත්. ඔයාලත් ඉතින් හදලා බලන්නකෝ. මේ වීඩියෝ එක සම්බන්ධයෙන් ඔයාලට ගැටළු යෝජනා අදහස් තියෙනවා නම් පහලින් කමෙන්ට් එකක් දාන්න. අපි ආයෙත් මේ වගේම රසබර වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් ඔයාලට සුබ දවසක්. ස්තුතියි.